කාලයක් අතේ හොඳට සල්ලි තිබුණා නේද? හැබැයි දැන් එකපාරටම හැමදේම කඩාගෙන වැටිලා ණය වෙලා හතර වටින්ම හිර වෙලාද ඉන්නේ? දුක් වෙන්න එපා. මේක ඔබේ වරදක් නෙවෙයි. මෙහෙම එකපාරටම කඩාගෙන වැටෙන්නේ ජ්‍යොතිෂයේ තියෙන ප්‍රබල නීති දෙකක් නිසායි. එකක් තමයි ඔබේ කේන්ද්‍රයේ සල්ලි පෙට්ටිය වෙන දෙවන්නට සෙනසුරු හෝ රාහු වගේ පාප ග්‍රහයෙක් ගෝචරයෙන් පැමිණීම. අනිත් හේතුව තමයි ඔබේ කේන්ද්‍රයේ වියදම් පෙන්නන 12 වැන්න සක්‍රිය වීම. මේ කාලේට ඔබ රත්තරන් ඇල්ලුවත් ඒක පස් වෙනවා. හැබැයි මතක තියාගන්න, ග්‍රහයෝ හැමදාම එකම තැන ඉන්නේ නෑ. මේක ඔබේ පෙර කර්ම ණය ගෙවලා ඉවර කරන කෙටි කාලයක් විතරයි. මේ දශාව ඉවර වුණු ගමන්ම කවුරුත් හිතපු නැති විදිහට කලින් හිටියටත් වර දස ගුණයකින් ශක්තිමත්ව විශ්වය ඔබව නැවතත් නැගිට්ටවනවා. ඒකට කියන්නේ විපරීත රාජයෝගය කියලා. ඔබත් දැන් මේ වගේ ලොකු ආර්ථික අර්බුදයකද ඉන්නේ? ඔබේත් කේන්දර පරීක්ෂාවක් කරගන්න කැමති නම් අපිට මැසේජ් එකක් දාන්න.